සුබ දවසක් සියලුම දෙනාටම chami techInfo YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එක මගින් ඔයගොල්ලන්ට අරගෙන ඉන්නේ ChatGPT භාවිතා කරලා වෘත්තීමය තත්වයෙන් යුක්තව නිවැරදිව ඊමේල් එකක් අපි කැමති මාතෘකාවක් යටතේ අවශ්‍ය කෙනෙකුට යවන්නේ කොහොමද කියන එක ගැන. මේ සඳහා අපට වඩාත් නිවැරදි හොඳ ඉංග්‍රීසි දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ. හොඳ දැනුමක් තියෙන අයට උනත් මේක වඩාත් ප්‍රයෝජනවත් වේවි. ඉතින් මම පරිගණකයෙන් ChatGPT ගිණුමක් හදා ගන්න ආකාරය ගැන ඒ වගේම ජංගම දුරකථනයෙන් ChatGPT ගිණුමක් හදා ගන්න ආකාරය ගැනත් වීඩියෝ දෙකක් කරලා තියෙනවා. ඒ වීඩියෝ දෙකේ link පහළ description එකේ වගේම උඩ cards වලත් දාලා තියෙනවා. ඉතින් අපි දැන් වීඩියෝට යමු. වීඩියෝවට යන්න කලින් කියන්න ඕනේ ඔයගොල්ලෝ තාමත් මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම පහළ තියෙන subscribe button එක touch කරලා එතන තියෙන bell icon එක touch කරන්න. එතකොට මම වටින වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. මේක කම්පියුටර් එකේ වගේම මොබයිල් ෆෝන් එකනොත් කරගන්න පුළුවන්. මම අද මේක ගොඩක් දෙනෙක් භාවිතා කරන මොබයිල් ෆෝන් එක යොදාගෙන තමයි කරන්න හදන්නේ. මම මේ ඊමේල් එක බැංකුවක ගණකාධිකාරී තනතුරක් සඳහා අයදුම් කරන්න ඒ බැංකුවේ කළමනාකරු වෙත යවන්න හදන්නේ. මුලින්ම මම ChatGPT app එක ඕපන් කරගන්නවා. දැන් මේ message කියන තැන write an email to the manager for response to an advertisement for the post of bank accountant කියලා type කරලා මෙතන touch කරනවා. දැන් ලස්සනට email එකක් ChatGPT එකෙන් managerට යවන්න අපට හදලා දීලා තියෙනවා. මේක උඩ ටික වෙලාවක් ටච් කරගෙන ඉඳලා ඒක කොපි කරගන්නවා. ඊළඟට මම මගේ Gmail app එක ඕපන් කරලා ඊමේල් එකක් යවන්න compose ටච් කරනවා. දැන් compose email කියන තැන ටච් කරගෙන ඉඳලා paste කරනවා. මේ to කියන තැනට ඊමේල් එක යවන්න අවශ්‍ය කෙනාගේ ඊමේල් ඇඩ්‍රස් එක ටයිප් කරන්න ඕනේ. දැන් ChatGPT එකෙන් මට මේ ඊමේල් එකට මාතෘකාවත් හදලා දීලා තියෙනවා. මම මේ මාතෘකාව කට් කරගෙන ගිහිලා subject කියන තැන paste කරනවා. මම කලින් මැනේජර්ගේ නම දුන්නේ නැති නිසා මෙතනට මැනේජර්ගේ නම ඇතුළත් කරන්න ඕනේ. මම මේ විදිහට එතෙන්ට නමකුත් දෙනවා. ඒ වගේම මම තනතුර ඉල්ලන ආයතනය දීපු නැති නිසා ඒකත් මේ විදිහට BOC කියලා ටයිප් කරනවා. අවසානට මගේ නම හා මම සම්බන්ධ කරගන්න පුළුවන් දුරකථන අංකයකුත් දෙනවා. මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්නේ නැති කියලා හිතෙනවා. වීඩියෝ එක වැදගත් වුණා නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ඒ වගේම යාළුවන්ට දැනගන්න ෂෙයා කරන්න.